මාධ්‍යවේදියෙකු සහ දැන්වීම් නිර්මාණ ශේෂ්ත්‍රයේහි ප්‍රවීණයෙකු ලෙසින් පාඨක සහ ප්‍රේක්ෂක හදවත් සියුම් ලෙස සංස්පර්ශණය කළ හරිත් ගුණවර්ධන අභාව ප්‍රාප්ත වී තිබෙනවා. මිය යන විට ඔහු 55 වෙනි වියෙහි පසු වුණා. ඉරිදා දිවයිනට ලියූ කිං බානටන් ඔල්වේස් බ්‍රේක් ඩවුන් ආදී තීරු ලිපි හරිත් ගුණවර්ධනයන් ලියූ සුවිශේෂී තීරු ලිපි ගණයට අයත් වෙනවා. දැන්වීම්කරණය පිළිබඳ සිය දැනුම අනාගත පරපුරට දායාද කළ ඔහු කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රීපාලි මණ්ඩපයේ බාහිර කථිකාචාර්යවරයෙකුද වූවා. මිය යන විට හරිත් ගුණවර්ධනයන් සැලසිනේ ආයතනයේ සභාපති ධූරයද හොබවනු ලැබුවා. අභාව ප්‍රාප්ත හරිත් ගුණවර්ධනයන්ගේ ප්‍රතිභාපූර්ණ වූ නිර්මාණාත්මක මාධ්‍ය මෙහෙවර අපගේ මතකයේ සදා ජීවමාන වන බව නොඅනුමානයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.